සුබ දවසක් වේවා. මං වගේ රික්වයර්මන්ට් එක ඒට ඩෙවලොප් කරලා තියෙන ඇප්ලිකේෂන් එකේ ලින්ක් එක තමයි මේ තියෙන්නේ. ලින්ක් එක තමයි මෙතන තියෙන්නේ. එතකොට මේ ඇප්ලිකේෂන් එක ඩෙවලොප් වෙලා තියෙන්නේ ටෝටලි Appsheet කියන ප්ලැට්ෆෝම් එක යූස් කරලා. මේ Appsheet කියන ප්ලැට්ෆෝම් එක Google එකේ ප්‍රොඩක්ට් එකක්. ඒතර Google එකේ තියෙන සිකියුරිටි ෆීචර්ස් වලට අනුව තමයි මේ ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරලා තියෙන්නේ. ඒකෙන්ද ෆස්ට් ටයිම් ඇප්ලිකේෂන් එක රන් වෙන්න ඕන නම් Appsheet කියන ඇප්ලිකේෂන් එක වගේ එකවුන්් එකට වගේ මොබයිල් එකට ඩවන්ලෝඩ් කරගන්න ඕන. ඊට පස්සේ Google එකේ එකවුන්් එක ලොග්ගුණට පස්සේ මං හදන ඕනම ඇප් එකක් මේ Appsheet කියන ප්ලැට්ෆෝම් එක හරහා පාර රියල් ටයිම් යූස් කරන්න පුළුවන්. එතකොට මං කොහොමද මේක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා ස්ටෙප් බයි ස්ටෙප් කියන්න. පළවෙනි මේ ලින්ක් එක ඕපන් කරලා මෙතන එනවා ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. මෙතන මම ඉන්ස්ටෝල් කියන බටන් එක ක්ලික් කරාම මේක Google Play Store එකෙන් ඕපන් කරනවා. ඊට පස්සේ මෙතන ඉන්ස්ටෝල් කියන බටන් එක දෙනවා. මේ තියෙන ඇප්ලිකේෂන් එක Google Play එකේ තියෙන Appsheet කියන ප්ලැට්ෆෝම් එකට අදාළ ඇප් එක. එතකොට මේක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලට ඕනෑම මොහොතක මම හදන ඕනෑම ඇප් එකක් මේ ප්ලැට්ෆෝම් එක හරහා රියල් ටයිම් අප්ඩේට් කරගන්න පුළුවන් වගේ account එකට. එතකොට මේක ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ මෙතන ඕපන් කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක හෝම් ස්ක්‍රීන් එකට ඇඩ් කරන්නද කියලා අහනවා. මේක ඇඩ් කියන එක දෙන්න. ඊට පස්සේ Google කියන account එක ඔයා sign in වෙන්න මේ එක හරහා. එතකොට අදාළ Google account එක select කරලා username password දුන්නලා තියෙනවනේ ඔයාලා log වෙන්න පුළුවන්. දැන් මගේ ඇප් එකට තමයි log වෙන්නේ. එතකොට මේ ඇප් එකේ තියෙන features කොහොමද වැඩ කරන්නේ? එතකොට ඇප් එක කොයි විදිහට use කරන්නේ කියන එක මම ඊළඟ වීඩියෝ එකේදී සඳහන් කරනවා. දැන් මේ ඇප් එක මට install වෙලා තියෙන්නේ. මගේ home page එකට ගියොත් මේ තියෙන දරාස් ස්ටොක් කියලා ඇප් එක. මේ තියෙන ඇප් එක install වෙලා තියෙන්නේ. එතකොට මම මේක ක්ලික් කරාම මේක automatically මගේ ඇප් එකේ interface එකට එනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්න කොහොමද මේ ඇප් එක යූස් කරන්නේ කියලා.